අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ පඹසන්තර වනිදිරිමාන සිරස්තල වෙතයි ප්‍රථමයෙන් අවධානය උතුර උතුරු මැද සහ නැගෙනහිර පළාත්වල ප්‍රදේශ රැසකට හදිසියේ විදුලිය බිඳ වැටෙයි පාස්කු ජනාධිපති කොමිෂන් සභාව වාර්තාවේ නිර්දේශ පිළිබඳ ඒකාබද්ධ නිවේදනයක් නිකුත් කරන්න ගලබුඩාත්තේ ඥානසාර හිමියන් මහානායක ස්වාමින් වහන්සේලාගෙන් ඉල්ලයි ජාත්‍යන්තර කාන්තා දිනය අදයි කාන්තා දිනේදී කාන්තාවන්ට ආබාධාව ඉන්දියාවේ කේරළ ප්‍රාන්තයේදී කොකේන් කිලෝ 200ක් හෂිෂ් කිලෝ 60ක් සමග ශ්‍රී ලාංකික බෝට්ටු 3ක් සහ 12 දෙනෙකු අත්අඩංගුවට හිමිකමක් නොමැතිව භුක්ති විඳින්න සිටි රජයේ ඉඩම් සඳහා දීමනා පත්‍ර ප්‍රදානය ජනපති ප්‍රධානත්වයෙන් ඇරඹෙයි වත්මන් රජයේ රටවිරු ප්‍රජාව සදහටම අමතක කරලා සජිත්ගෙන් චෝදනා තවත් මාසයකමාරකින් පමණ මෙරට කොවිඩ් අවදානම අවම කිරීමට හැකි බව යුද හමුදාපති කියයි දේශීය පුවත් වෙතයි මුලින්ම අවධානය උතුරු උතුරු මැද සහ නැගෙනහිර පළාතේ ප්‍රදේශ රැසකට විදුලිය ඇනහිටීමක් සිදු වී තිබෙනවා මේ වන විට උතුරු උතුරු මැද සහ නැගෙනහිර පළාත්වල ප්‍රදේශ රැසකට විදුලිය බිඳ වැටී තිබෙනවා අද රාත්‍රී 7ට පමණ මෙම විදුලිය බිඳ වැටීම ආරම්භ වී ඇති අතර විනාඩි කිහිපයක් තුල මෙම පළාත් තුනටම විදුලිය විසන්දි වී ඇති බවයි ප්‍රදේශවාසීන් පවසන්නේ පැය දෙකහමාරකට අධික කාලයක් ගත වී ඇතත් විදුලි සැපයුම යථා තත්ත්වයට පත් කිරීමට හැකියාවක් ලැබී නැහැ අප මේ පිළිබඳව ලංකා විදුලි බල මණ්ඩලයේ මාධ්‍ය ප්‍රකාශක සුලක්ෂණ ජයවර්ධන මහතාගෙන් විමසීමක් කළා අද පස්වරු 7ට පමණ සම්ප්‍රේෂණ පද්ධති දායක නව අන්තරාදපුර විදුලි පොලේ ඇති වුණු තාක්ෂණික දෝෂයක් හේතුවෙන් උතුරු පළාතට ඒ වගේම උතුරු මැද පළාතට සහ නැගෙනහිර පළාතේ වාලකීන විදුලි පොලෙන් විදුලි බෙදාගන්න ප්‍රදේශවලට විදුලි සැපයීම කිදවැටීමක් සිදුවලා තිබෙනවා මේ වෙන විට බිනවැටෙන පද්ධතිය යථාර්ථයට පත් කිරීමේ කටයුතු ක්‍රියාත්මක වෙමින් පවතිනවා බලාපොරොත්තු වන හැකියාවක් අදිනමින් බිනවැටෙන විදුලි සේවාව නැවත යථාර්ථයට පත් කිරීමට අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීමට නව පාසල් වාරයේ සඳහා එළඹෙන මාර්තු මාස 15 වනදා පාසල් විවෘත කරන බව අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්.පී. රිස් මහතා පවසනවා. බසනාහිර පළාතේ පාසල් ආරම්භ කිරීම පිළිබඳ තීරණය දින දෙකක් ඇතුළත ලබා දෙන බවයි අධ්‍යාපන අමාත්‍යවරයා ප්‍රකාශ කළේ. එන සෞදා මාර්තු 15 දිවයින පුරාම අපි පාසල් ආරම්භ කරනවා. සියලුම ශ්‍රේණිවල සියලුම පද බස්නාහිර පළාත සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යාංශයේ නිර්දේශය වල තිබෙන්නේ අපි සූදානම් කරලා බස්නාහිර පළාතේ කොළඹ ගම්පහ කඳුතර දිස්ත්‍රික්ක වල පාසල් විවෘත කිරීම අපි සූදානම්. ඒ අවශ්‍ය වැඩකටයුතු අපි සකස් කරලා තියෙනවා. හැබැයි අවසාන තීරණය සම්බන්ධයෙන් ගන්නේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ නේද? සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්තුමාගේ අනුමැතිය අපි ඉල්ලා තිබෙනවා. තවස් දෙකක් ඇතුළත එතුමාගේ අවසාන තීරණය අපි බලාපොරොත්තු වෙනවා ඒ අනුව බස්නාහිර පළාතේ අපිට ඒ අනුමැතිය ලැබුණොත් එන සමුදාය කියන්නේ මාතෘ පාලන සඳහා දිවයිනේ සෙසු ප්‍රදේශවලම බස්නාහිර පළාතේ පාසල් ආරම්භ කිරීමට පුළුවන් වෙනවා ඒ අනුමැතියට යටතේ මේ අතර මේ දිනවල පැවැත්වෙන සාමාන්‍ය පෙළ විභාගයේ සම්බන්ධයෙන්ද අධ්‍යාපන අමාත්‍ය ජී.එල්.පී. රිස් මහතා මෙම මාධ්‍ය හමුවේදී අදහස් පළ කළා. අධ්‍යාපන පොදු සාතික සාමාන්‍ය පෙළ විභාගයේ ඉතාමත් සාර්ථකව මේ විභාගය පැවැත්වීමට පුළුවන් වුණා. විභාගය පවත්වාගෙන යන කාලය තුළ ගණ දවස් 9 ආසාදිත දරුවන් 56 දෙනෙක් සිටියා. ඒ දරුවන් යොමු කළ විශේෂ මධ්‍යස්ථාන. ඒ විශේෂ මධ්‍යස්ථාන 40ක් රට පුරා අපි කල්ලිඳන් ස්ථාපිත කරලා තිබුණා. මේ වැඩ පිළිවෙත බොහොම විධිමත් ලෙස සකස් කරපු වැඩ නිරෝධායනයට දක්වුණා මේ කාලය තුළ දරුවන් 322ක් දුරදිග බලන මේ සියලුම වැඩ කටයුතු අපි කරලා තිබුණා ජූනි මාසයේ ප්‍රතිපල නිකුත් කරලා ජූලි මාසයේ උසස් පෙළ පන්ති ආරම්භ කිරීමට අපි බලාපොරොත්තු වෙනවා නීති විරෝධී මද්‍රව්‍ය තොගයක් සමග ශ්‍රී ලංකාවේ බෝට්ටු 3ක් සහ පුද්ගලයන් 12 දෙනෙක් ඉන්දීය විරල ආරක්ෂක බලකායේ විසින් කේරළ මුහුදු තීරයේදී අතරංගුවට ගෙන තිබෙනවා නීති විරෝධී ලෙස මද්‍රව්‍ය ප්‍රවාහනය කරමින් තිබූ ශ්‍රී ලංකාවේ ලියාපදිංචි බෝට්ටු 3ක් ඉන්දීය විරල ආරක්ෂක බලකායේ විසින් අතරංගුවට ගෙන තිබෙනවා එරට විරල ආරක්ෂක බලකාය ලක්ෂ්වාදීප් දූපත ආසන්නයේ මුර සංචාරයක යෙදමින් සිටියේදී මෙම බෝට්ටු හමු වී ඇත්තේ
අනතුරුව සිදු කළ පරීක්ෂාවේදී බෝට්ටුවල සිටි 12 දෙනෙකුද මේ වන විට අත්අඩංගුවටගෙන ඇති අතර බෝට්ටු තුල තිබී කොකේන් කිලෝ 200ක් හෂිෂ් මත්ද්‍රව්‍ය කිලෝ 60ක් සහ නීති විරෝධී සංනිවේදන උපකරණ තුගයක් ඉන්දියා විරලාරක්ෂක අංශ විසින් සිය භාරයටගෙන තිබෙනවා. ඉන්දියා මාධ්‍ය වාර්තා කරන්නේ ආකර්ෂවත් දුව චතුරානි 3 සහ චතුරානි 8 යන බෝට්ටු මෙලෙස අත්අඩංගුවටගත් බවයි. මේ වන විට අත්අඩංගුවටපත් වී ඇති 12 දෙනා විජින්ජම් වරායට රැගෙන ගොස් ප්‍රශ්න කිරීම සිදු කරන බව ඉන්දියා මාධ්‍ය වාර්තා කර තිබෙනවා. නිර්වල් හිමිකමක් නොමැතිව රජයේ ඉඩම් භුක්ති විඳින්න සිටි පෞල් වෙත දීමනා පත්‍ර ප්‍රදානය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. ඒ අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී ගම්වලට ගියාම ගම්වල ජනතාව ඉල්ලපු ප්‍රධාන දෙයක් තමයි මේ සින්නකර උපුවක් ලබා දෙන්න කිය. සමහර අයගේ මතයක් තිබුණා මේ උපු අරගත්තයින් පස්සේ ඒගොල්ලෝ ඒවා විකුණනවා කියන. නමුත් දැන් ජනතාව එහෙම ඉඩම් ආපහු විකුණන්නේ නැහැ. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ භුක්තිය සඳහා මේවා පාවිච්චි කරන්නේ. ඉතින් අද මේ ඉඩම් කච්චේරිදී තියලා තෝරාගත්ත මේවා අවුරුදු ගණනාවක් බදු හැටියට පාවිච්චි කරපු ඉඩම්. ඒවා දැන් එයාට ජනාධිපතිවරයාගේ දීමනා පත්‍රයක් හැටියට බාර දෙනවා. එතකොට ඒගොල්ලෝ ඒක සින්නක්කර උපුවක් වශයෙන් වෙනවා. මේවා බැංකුවකට තියලා ණයක් ගන්නත් පුළුවන්. ලක්ෂයකට වඩා වැඩි උපු ප්‍රමාණයක් මේ අවුරුද්ද තුලදී අපි ජනතාවට ලබා දෙන්න මේ වැඩසටහන කරගෙන යනවා. ජාත්‍යන්තර කාන්තා දින ජාතික උත්සවය අද පසුරුවේ නිදහස් චතුරස්‍රයේදී පැවැත්ුණා. ඒ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ගුණනන බල සහිත ළමා පරපුරක් බිහි කිරීම වෙනුවෙන් යහපත් දෙමාපිය භාවය ඇති කිරීම සඳහා සංවිධානය කළ අම්මා වරුණේ රසවින්දනාත්මක වැඩසටහන අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පසුරුවේ නිදහස් චතුරස්‍රයේදී පැවැත්වුණා. ජාත්‍යන්තර කාන්තා දිනයට සමගාමීව රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්තද සිල්වා මහතාගේ සංකල්පයක් අනුව අම්මා වරුණේ රසවින්දනාත්මක වැඩසටහන සංවිධානය කර තිබුණා. මහජන බැංකුව ජාත්‍යන්තර කාන්තා දිනයට සමගාමීව හඳුන්වා දෙන වනිතා වාසනා බැංකු කාඩ් බත අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් එළිදැක්වීමද මෙම වැඩසටහනට සමගාමීව සිදු වුණා. එහිදී වනිතා වාසනා බැංකු කාඩ් පත අග්‍රාමාත්‍යවරයාට පිළිගැන්වූ අතර ඒ සඳහා රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත මාජර බැංකුවේ සභාපති සුජීව රාජපක්ෂ යන මහත්වරු ඇතුළු පිරිසක් එක් වුණා. අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතාගේ සුරතින් මෙහිදී පාසල් සඳහා විශේෂ හරණ හා සනීපාරක්ෂක උපකරණ බෙදා දුන්නා. නාරාහින්පිට අභයාරාම අධිපති බස්නාහිර පළාත් ප්‍රධාන සංඝනායක මුරුත්තෙට්ටුවේ ආනන්ද නාහිමියන් ප්‍රමුඛ මහා සංඝරත්න අසංගතේ ලාභයේ උන්ට කඳුළු ස්ත්‍රීන්ට නොයවසිමු සටන් වදිමු තේමාව මුල් කරගනිමින් අද කොළඹදී නිදහස උදෙසා කාන්තා ව්‍යාපාරය විරෝධතා පෙළපාලියක් සංවිධානය කර තිබුණා. ජාත්‍යන්තර කාන්තා දිනය තේමා කරගනිමින් වසංගතේ ලාභය උන්ට කඳුළු ස්ත්‍රීන්ට නොයසමු සටන් වදිමු තේමාව මුල් කරගනිමින් නිදහස උදෙසා කාන්තා ව්‍යාපාරය අද විරෝධතාවයක් සහ පෙළපාලියක් සංවිධානය කර තිබුණා. අද පස්වරු 2:30 ට පමණ මෙම විරෝධතා පෙළපාලිය එල්පිනිස්ටන් රඝාල අසලදී ආරම්භ වුණා. නිදහස උදෙසා කාන්තා ව්‍යාපාරයේ නියෝජිතයින් රැසක් මෙම අවස්ථාවට එක්ව සිටි අතර ඔවුන් විරෝධතාවය දක්වමින් කොළඹ ගාලුමෝදුර පිහිටේ ජනාධිපති ලේකම් කාර්යාලය අසලට පැමිණීමට උත්සාහ කළා. ගාලුමෝදුර ප්‍රවිෂ්ටයත් සමග පොලිසිය විසින් විරෝධතාකරුවන් පාලනය කිරීමට උත්සාහ කළා. පොලිසිය සඳහන් කර සිටියේ පැවති රථවාහන තදබදය අවම කරගනිමින් මාර්ග අවහිරතා ඇති නොවන ආකාරයට ඔවුන් පාලනය කිරීමට උත්සාහ කළ බවයි. කිසිවිටත් විරෝධතාකරුවන් මාර්ගය වසා දැමීමත් සමග පොලිසිය ඔවුන් පාලනය කිරීමට කටයුතු කළේ මේ ආකාරයෙන්.
රටවිරු ප්‍රජාව අමතක කර ඇති යුගයක අද ජීවත් වීමට සිදු වෙති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. එය අද කොළඹදී පැවති උත්සවයකට එක් වෙමින් දුක් මහන්සි වෙලා කැපවීම කරලා තමන්ගේ පවුල නඩත්තු කිරීමට දූ දරුවන් රැක බලා ගන්නට විදේශ ශ්‍රමික කාන්තා ප්‍රජාව ඉහළම දායකත්වයක් ලබා දෙන කනගාටුවට කාරණාව අද රටවිරු ප්‍රජාව අමතක කරපු යුගයකයි අපි ජීවත් වන්නේ. අධ්‍යාපන ශාස්ත්‍රයේ බැලුවහම ලෝක ශ්‍රේණිගත කිරීම තුලින් ශ්‍රී ලංකාව සිටින්නේ 90 වෙනි ස්ථානයේ. විශේෂයෙන්ම කොවිඩ් ප්‍රශ්නයත් සමග ආර්ථික ප්‍රශ්න උග්‍ර වෙලා තිබෙනවා වගේම අධ්‍යාපනික ශාස්ත්‍රය කාන්තාවන්ට ඒ අධ්‍යාපනයට ඇතුල් ඒ දැරියන්ට නව ඔන්ලයින් අධ්‍යාපනය තුළ ඒ අධ්‍යාපනයක් නිසි අධ්‍යාපනය ලබා ගැනීම ඒ වැඩපිළිවෙල කොවිඩ් නිසා බරපතල ලෙස අභියෝගයට ලක් වෙලා තිබෙනවා. ඒ වගේම ලිංගික ප්‍රචණ්ඩත්වය gender based violence අපේ රටේ කාන්තා ශාස්ත්‍රයේ මුහුණ දෙන තවත් පරපතල ප්‍රශ්නය. තමන්ගේ නිවසේ හෝ වේවා සමාජයේ හෝ වේවා වැඩ කරන ස්ථානයේදී හෝ වේවා වාචික පීඩා මානසික චිත්ත පීඩා ශාරීරික පීඩා දූෂණය හිංසනය අපචාර මර්ධනකාරී ක්‍රියාදාමය රැසකට අපේ කාන්තාව මුහුණ දෙනවා. ගණනය කළා තිබෙනවා ලෝකයේ මෙවන් අතවරවලට කාන්තාවන්ගෙන් තුනෙන් එකක් මුහුණ දෙනවයි කියන කාරණා. පොලිසිය ඉතිහාසයේ කියවද්දි මම දැක්කා 80 දශකයේ වෙනකන් පොලිසිය කාන්තාව විඳලා නැහැ. මේ රටේ කාන්තාවන් වෙනුවෙන් අමාත්‍යාංශයක් පිහිටෙව්වේ එදා ජේ.ආර්. ජයවර්ධන ආණ්ඩුව. මට මතකයි ජාත්‍යන්තර කාන්තා දිනය සමරන්න පටන් ගත්තේ අපි එදා. ප්‍රධාන විදේශ විනිමය මාර්ග තුනම කාන්තාවන්ගේ සහභාගීත්වයෙන් වෙන විදේශ රැකියා, ඇඟලුම් කර්මාන්තය, ඒ වගේම තේ කර්මාන්තය. ඒ වගේම මම දැක්ක අලුත් ප්‍රවණතාවයක් මමතිවරයෙක් විදියට අද රාජ්‍ය සේවයේ විභාග වලින් වැඩිය සමත් වෙන්නේ කාන්තාව. පරිපාලන සේවයේ 73 සමත් වෙලා හිටියේ කාන්තාව. අද ගුරුවරුන්ගේ 90ක් ඉන්නේ කාන්තාව. නිකන් කල්පනා කරලා බලන්න. ප්‍රවෘත්තියක් දැම්මොත් අපි ඉතාමත් අජාරුවට සමාජ ජාල බැලුවොත් උජාරුවට යුවතියක්ට වෙච්ච අතවරයක් අපි රහ කර කර උඩ දදා ඒක බල බල හිනාවෙවි කියන කතා කරනවා. ඒතර අපිට ලැජ්ජ හිතෙන්නේ නැහැ. හිරිකිතයක් දැනෙන්නේ නැහැ. හැබැයි අපේ රටේ කනගාටුදායක තත්ත්වය තමයි සෞඛ්‍ය ගැන කතා කරනකොට කාන්තාව ස්වභාවිකව මුහුණ දෙන සාමාන්‍ය කරුණක් ගැන කතා කරනකොට මගතොටේ යනකොට කාන්තාවකට වෙන අතවර නැවැත්වීම සඳහා කතා කරනකොට එහෙම නැත්නම් පාසල් පෙළපොතට කාන්තාවගේ ශරීර අවයව පිළිබඳ වැරදි මොනවාද හරි මොනවාද කියලා දෙන එක ගැන කතා කරනකොට ගොඩ දෙනෙක්ගේ කටවල් ඇරෙනවා. මොකද්ද මේ කාරණා? වර්තමානයේ වන විට පළාත් පාලන මට්ටමින් කාන්තා නියෝජනය සිදුවීමේ ගෞරවය හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාට හිමි විය යුතු බව එක්සත් ජාතික පක්ෂයේ නියෝජන නායක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රුවන් විජේවර්ධන මහතා පවසනවා. එයද සිරිකොත පක්ෂ මූලස්ථානයේ පැවති උත්සවයකට එක් වෙමින් ලෝකෙම පළවෙනි අග්‍රාමාත්‍යවරිය පත්ුනේ ශ්‍රී ලංකාව. ඒ වගේම අපිට ජනාධිපතිවරයෙකුත් පත්. දේශපාලන වශයෙන් කාන්තාවන් ඉදිරියට පැවිදි. විශේෂයෙන්ම මේ අවස්ථාවේදී අපේ නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද එතුමා තමයි ඉස්සෙල්ලාම පළාත් පාලන මැතිවරණ වලට අනිවාර්යයෙන්ම කාන්තාවන්ට 125ක යෝජනයක් ලබා දෙන්නට ඕන කියන මේ මතය ඉඳගෙන අද කාන්තාවන් පළාත් පාලන මට්ටමින් ඉදිරියට ගෙනල්ලා. එතුමාගේ සංකල්පය තමයි පළාත් පාලන මට්ටමින් මේක අවසන් කරන්න නෙවෙයි. එතුමා බලාපොරොත්තු වෙන්නේ මේක පළාත් සභාවත් ඒ වගේම පාර්ලිමේන්තුවට මීට වඩා කාන්තා නියෝජනයක් අවශ්‍යයි. මොකද අද රටේ ජනගහනය බැලුවාම බහුතරයක් ඉන්නේ කාන්තාව. එහෙනම් කාන්තාවන්ගේ හඬ තමයි අපිට අවශ්‍ය වෙලා. කාන්තාවන්ගේ නායකත්වය අපිට අවශ්‍ය වෙලා තියෙනවා මේකට. පසුගිය කාලේ මේ පක්ෂයේ ඒ වගේම මේ රටට විශාල සේවයක් කළ තියෙන කාන්තාව. විශේෂයෙන්ම රටේ ආර්ථිකය නංවල සිටින්නේ අපේ කාන්තාව. රටවල් වලට ගිහිලා ගුරු සේවකාවන් හැටියට වැඩ කරලා එක එක ප්‍රශ්නවලට එක එක අභියෝගවලට මුහුණ දීලා මේ රටට අවශ්‍ය විදේශ විනිමය ලබා දෙන්නේ අපේ කාන්තාව. ඉතින් අපි ආ කාන්තාවන් අගය කරන්න. අභියෝග විජයගනිමු මේල් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සංවිධානය කළ කාන්තා දින සමරමු උත්සවය අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේදී පැවැතුණා. ඊළඟ මැතිවරණයට පෙර ආතුව අපි අඬාන ඉඳලා හරියන්නේ නැහැ. පොල්ජාර පෙරමුණෙන් පාරවල් දෙන්නේ නැහැ. අපිට බල්බ් දෙන්නේ නැහැ, ලයිට් දෙන්නේ නැහැ, කාණු දෙන්නේ නැහැ කියන අඬාන ඉන්න එක පැත්තකින් තියලා ලෑස්ති වෙන්න ගම ඇතුලේ කාන්තාවන් එක දේශපාලනය කරා. ඒකදී මේ අය කාන්තාවන් කියලා පැත්තකට උනේ නැහැ. අපිට ගෙදරින් එන්න බෑ කියලා කිව්වේ නැහැ. ළමයි ඉන්නවා කියලා ගෙදරට වෙලා හිටියේ නැහැ. අපි එක මේ කාන්තා මන්ත්‍රීවරිනුත් වැඩ කරා. ආදේශය දේශපාලත්වය මතක තියාගන්න ඕන. ලබන අවුරුද්ද පෙබරවාරි වෙනකොට නැවත මැතිවරණයකට යන්න. බල්බ් එක දැම්මේ නැති වුණාට, පාර හදන්න ඩෝසර් එක දුන්නේ නැති වුණාට අපේ මන්ත්‍රීවරු පුළුවන් විදියට ඒ ජනතාවත් එක්ක අද ඉන්නවා. එදා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වැටෙන වගේම අදත් අපි යම් පසුබෑමකට ලක් වෙලා කියන්න බෑ. නමුත් අපි යම් වෙනදා හිටිය තැන නෙමේ අද යම් තැනක ඉන්නවා. හැබැයි ඒකෙන් කියන්නේ නෑ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සදාකාලිකව මේ තැනේ හිටිය යුතුයි කියන එක නෙමේ කියන්නේ. අයිති දේශපාලනයට වැඩිපුර කාන්තාවන්ට නැඹුරු වෙන්නයි කියලා කියන්නේ.
අයි රාජ්‍ය තාන්ත්‍රික කටයුතු වලට කාන්තාව වැඩිපුර එක් කරගන්නයි කියලා කියන්නේ. අද කාන්තාව වෙනුවෙන් හඬන ගන්නේ ඇයි? ඒකට ප්‍රධාන හේතුව ආදරය, දයාව, කරුණාව, සෙනෙහස, මනුස්සකමේ උපරිමයෙන් තියෙන කාන්තාව තුලයි. ඔබේ කැපවීම අවශ්‍යයි. අද තුන්වෙනි බලවේගයක් විදිහට තිබෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මීළඟට අඩුම වශයෙන් කොහොමද දෙවෙනි බලවේගයේ බවට මේ රටේ පත් කරගන්නේ කියන එක. අපි එකපාරට තුනේ ඉඳන් එකට යන්න නෙවෙයි. අපි තුනේ ඉඳන් දෙකට යන්න ඉස්සෙල්ලා උත්සාහ කරා. මාර්තු 8 වෙනිදාට එළියට බහලා කාන්තාවන් සමග සාන්තාවන් වෙනුවෙන් කතා කරන හැම දිනෙකම පාරට බහලා බෝට් උස්සන එක, වෙන උස්සන එක අටවින්ද කරලා ඊළඟට ආයෙදිව එළියට ගන්න ලබන අවුරුද්ද අටවින්ද කරනවා. ඒක තමයි ලෝකයේ උඟා කාන්තා සංවිධානවල තත්ත්වය. විශේෂයෙන්ම අපේ කාන්තා සංවිධානය සැලැස්මක් සාස්ත්‍රයක් අදීනු වෙනවා. මනුෂ්‍යත්වයේ නැතෝ ගීන්ති වෙන සමාජය තුල නැවත මනුෂ්‍යත්වයේ ගොඩ ගන්න, ගොඩ නගන්න ඔබයි මූලිකත්වයේ රැඳෙන්නේ. අදට යෙදී තිබෙන කාන්තා දිනයේ වෙනුවෙන් දේශපාලන වේදිකාවේ පළමු අදහස් කිහිපයක් දැන් ලංකාවේ ආර්ථිකය පිරිමි විදියට අපි ලැජ්ජ වෙන්න ඕන එක පැත්ත. ලංකාවේ විදේශ විනිමය ගැන කතා කරනවා වැඩිම ප්‍රමාණය බිලියන 7 ඇමරිකානු ඩොලර්. කොහෙන්ද හම්බෙන්නේ? ෆොරින් රෙමිටන්ස්. එයින් බහුතරය කොහෙද තියෙන්නේ? මැද පෙරදිග කතරේ කඹරන අපේ සහෝදරයන්. බිලියන 7ක් ඇමරිකානු ඩොලර්. අංක 1. අංක 2 මොකද්ද? ඇඟලුම් කර්මාන්ත. ඩොලර් බිලියන 5.6ක් කාගේ අද්දේ? අපේ සහෝදරයන්ගේ. අපේ සහෝදරයන්ගේ. ඊළඟ අංක 3 තේ ආර්ථිකය. කාගේ අතේද තියෙන්නේ? ඩොලර් බිලියන 2කට ආසන්න. කාන්තාවන්ගේ අතේ. එසගී මේ රටේ ආර්ථිකය ශක්තිමත් කරලා තියෙන්නේ අපිව රැකගෙන තියෙන්නේ අපි ආර්ථිකය හදලා වඩලා පෝෂණය අම්ම කෙනෙක් වෙලා කරලා තියෙන්නේ මේ රටේ කාන්තාවෝ ඒක මං කිව්වේ පිරිමි විදිහට අපි ලැජ්ජ වෙන්න ඕනි කියලා එඩියුකේෂන් ගත්තොත් එහෙම පිරිමි අයක වඩා ඉදිරියෙන් කාන්තාවෝ ඉන්නවා විශ්වවිද්‍යාල අධ්‍යාපනයේද නීති විද්‍යාල අධ්‍යාපනයේද පරිපාලන සේවයේද වෛද්‍ය සේවයේද මේ සෑම ස්ථානයකම කාන්තාවෝ කැපී පෙනෙන ප්‍රතිඵල ලබාගෙන තියෙනවා ඒක ගැන අපි ඉතාම සතුටු වෙන්නට ඕන කාන්තාවන් ඒ ක්ෂේත්‍රයන්හි ඉහළින් ඔසවා තැබීමට අපිට පුළුවන් වෙලා තියෙනවා. නමුත් දේශපාලන ක්ෂේත්‍රයේ අපි ලංකාවේ ලෝකයේ පළවෙනි අගමැතිතුමිය බිහි කරත් දේශපාලන ක්ෂේත්‍රයේ කාන්තාව තවමත් පිටපස්සෙන් ඉන්නේ. වැඩබිම්වල කාන්තා ප්‍රචණ්ඩත්වය මැඩලීම සඳහා අවශ්‍ය නීතිමය රාමුව අපි ඉතාම ශක්තිමත් ලෙස අපි ඉදිරියේදී කරනවා. මම නයිට්වරෙක් හැටියට මම දකින්නේ විශේෂයෙන් අපේ රටේ ශ්‍රී ලංකාවේ කාන්තාවන් දැඩි ලෙස හිංසනයට පත්වෙන අවස්ථාවල් අපි දැකලා තියෙනවා. අපි ඇත්තටම සදාචාරයක් ඇති ජාතියක් හැටියට රටක් හැටියට අපි කනගාට වෙනවා පසුගිය කාලයේදී අපි දැකපු සිද්ධීන් වලදී අපේ කාන්තාවට හිමියුතු තැනක් නෙවෙයි අය ඉතාමත් අභාග්‍ය සම්පන්න තත්වයකට ගිහිල්ලා තියෙනවා. රටේ ඉන්න තම මව් වගේම අනිත් මව්වරුණු විදියට තමන් සලකලා මේ කාන්තාව රැකගන්න කියන පණිවිඩය තමයි අපි අදලවා දෙන්න ඕනේ. වයස අවුරුදු 60ට වැඩි පුද්ගලයින්ට කොවිඩ් මරණින් නැත අද සිට ලබා දෙන බව රාජ්‍ය වාත්‍ය සුදර්ශනී ප්‍රනාන්දු පුල්ලේ මහත්මිය පවසනවා. මේ අතර මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 507ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ අදපසරුවේ තවත් කොවිඩ් මරණ පහක් වාර්තා වීමත් සමගයි. කොවිඩ් මර්ධන එන්නත් කරන වැඩසටහන යටතේ ඉන්දියාවෙන් ලද ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත ඊයේ දිනේදී මෙරට පුද්ගලයන් 5284 දෙනෙකුට එන්නත් කර තිබුණා. කොවැක්ස් පහසුකම යටතේ ඊයේ මෙරටට ලැබුණු ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත් 264,000 අද දින කොවිඩ් ව්‍යාප්තිය වැඩි අවධානමක් පවතින ප්‍රදේශවල විසින වයස අවුරුදු 60ට වැඩි වැඩිහිටි ජනතාව වෙත ලබා දීම සිදු කරනවා. ඒ අනුව අද නාරාහෙන්පිට කිරුළපාර බටහිර බෙහෙත් ශාලාවේදී ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ට සහ ආබාධිත පුද්ගලයන් එන්නත් කරන සිදු කරනවා. එයනුව මේ වන විට එන්නත ලබා දී ඇති මෙරට සමස්ත පුද්ගලින්ගේ සංඛ්‍යාව 729,562ක්. අනෙකුත් එන්නත්කරණය විශේෂයෙන්ම කොළඹ දිස්ත්‍රික්කයේ සහ ගම්පහ දිස්ත්‍රික්කයේ දැනට කොවිඩ් ආසාදිතයන් හමු වෙන ප්‍රදේශ සොයාගෙන ඒ ග්‍රාම නිලධාරී වසම් තෝරගෙන තමයි අපි මේ ආකාරයෙන් දැනට එන්නත්කරණය කරනු ලබන්නේ. එන්නත ලබා දීම ක්‍රියාවලිය එකක් කොවිඩ්
පාලනය කිරීම තව ක්‍රියාවලියක්. අපි එන්නත ලබා දීම හින්දා කියලා මේක දිහා බලන්නේ නැහැ. දිනපතා කෙසේද ඉදිරි දින කිහිපයේදී කොවිඩ් පාලනය කරන්නේ කියන එක සම්බන්ධව අපි කටයුතු කරනවා. ඒ අනුව තමයි කොවිඩ් මේ ආකාරයෙන් පාලනයකට අපි තතු කරගෙන තිබෙන්නේ. ලෝකෙ දිහා බැලුවම අනික් රටවල විශාල වශයෙන් කොවිඩ් වර්ධනයක් තිබෙන කාලයක තමයි අද ලංකාවේ මේ ආකාරයෙන් යම්කිසි පාලනයකට අපි තතු කරගෙන තිබෙන්නේ. ඉතින් මම හිතනවා අපිට හැකියාව ලැබෙයි ඉදිරි මාසයක් එකහමාරක් ඇදී තවත් අඩු කරගන්න. පාස්කු ප්‍රහාරයේ පිළිබඳව ජනාධිපති කොමිසමේ නිර්දේශ අධ්‍යයනය කර ඒකාබද්ධ නිවේදනයක් නිකුත් කරන ලෙස අතිපූජ්‍ය මහානායක හිමිවරුන්ගෙන් ඉල්ලා සිටින බව බොදුබල සේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලබරත්තේ ඥානසාර හිමියන් පවසනවා. මෙරටේ 170කට ආසන්න බෞද්ධ ජනතාවට නායකත්වය දෙන අපේ මහානායක හාමුදුරුවරු රට තුල ගොඩනැගෙනු පැනනැගෙනු ජාතික ආගමික හැම අවස්ථාවකදීම උන්වහන්සේලාගේ කාර්ය සම්පූර්ණ කළා තියෙනවා. උන්වහන්සේලා මේ තන තන හදිසියේ ලහිලහියේ නොදෙඩුවට මේ හැම කාරණාවක් පිළිබඳවම ගවේෂණය කරනවා, ලියනවා, කියනවා, බලනවා, අවශ්‍ය පුද්ගලයන් දැනුම්මත් කරනවා. මේක මහා විපත්තියක්. ඒ පාස්කු ප්‍රහාරයෙන් මියගිය 270 ගණනකට ඒ වූ විශාල ඛේදවාචකයේ සේම මේ වාර්තාවේ විකෘතිය බෞද්ධ සමාජයට විශාල අවාසනාවක් කැඳලා තියෙනවා. ඒක හින්දා ඒකාබද්ධ නිවේදනයක් මේ ප්‍රධාන නිකායන්ගෙන් රට බලාපොරොත්තු වෙනවා. ඒ පිළිබඳව දැනුවත් කිරීමටත් සුමංගල හඳුරු මතක් කළ වගේ සත්‍යග්‍රහයකින් අපි ආරම්භ කරනවා මේ වැඩපිළිවෙල. දිස්ත්‍රික්කයක් පාසා ගිහිල්ලා අත්ත වශයෙන් යුග කාර්යයක් හැටියට සලකලා මේ ඉස්ලාම් මන්තවාදය නිසා මේ රට වැටුණු විපති ගොඩ ගැනීමට ඒ හේතුවම සම්පත්තියක් කරගෙන සමස්ත සංඝ සමාජය දැනුම්වත් කරලා අවදියෙන් තබලා මේ අන්තවාදී උවදුර පරාජය කිරීමට අපි පෙරමුණ ගන්නවා. ශ්‍රීලංකාවේ සුපිරි අධිවේගී බ්‍රෝඩ්බෑන්ඩ් සහ වේගවත්ම මොබයිල් අන්තර්ජාල පහසුකම් සම්පාදකයා වන SLT මොබිටෙල් සම්බෙදාවෙන් බලගෙන වූ SLT මොබිටෙල් ස්පීඩ් අප් සදුන් එලියකන්ද හිල් ක්ලිම් 2021 මෝටර රථ සහ යතුරුපැති ධාවන තරඟාවලිය පසුගිය පෙබරවාරි මාස 27 සහ 28 යන දෙදින තුළ මාතර එලියකන්ද ධාවන පතේදී සාර්ථකව නිමාවටපත් වුණා. 25 වෙනි වරටත් සංවිධානය කෙරුණු SLT මොබිටෙල් ස්පීඩ් අප් සදුන් එලියකන්ද හිල් ක්ලිම් 2021 ධාවන තරඟාවලිය වෙනුවෙන් දක්ෂිණ මෝටර රථ ක්‍රීඩා සමාජය සහ අත්වල් බැඳ ගැනීමට SLT මොබිටෙල් ආයතනය පියවරගෙන තිබුණා. මෙම දැවැන්ත මෝටර රථ ක්‍රීඩා තරඟාවලියට SLT මොබිටෙල් ප්‍රධාන අනුග්‍රහය හිමි වූයේ අඛණ්ඩව 6 වෙනි වරට වීමද විශේෂත්වයක්. එක මේ වගේ තරඟාවලිය කියන්නේ ෆන් පැත්ත නැත්නම් විනෝදාත්ම ආස්වාදයේ හෙබි උද්යෝගකාරී තරඟාවලිය තුල කැපැත්තකින් සංචාරක ව්‍යාපාරය දිනු කරන්නත් ඒ තුල මේ රට තුල අපි නොදකින සංචාරක ක්‍රීඩා ආර්ථිකයක් නිර්මාණය කරන්නත් අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතන්නේ ඉදිරියේදී ඒ පුහුණු කටයුතු සඳහා අවශ්‍ය පසුබිම නිර්මාණය කිරීම තුල මම හිතන්නේ අපට පුළුවන්කම ලැබෙයි හොඳ ඩ්‍රයිවර්ස් නිර්මාණය කරන්න. මේ කාර්යය අතරම අපි පහුගිය වසර පහ පුරාවටම සිද්ධ කරා. ඒ වගේම අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා උන් එක්ක අත්වල් බැඳගෙන මේ සහයෝගය ඉස්සරහට දෙන්න. ඒත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. යලිත් හමු වෙමු හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.